නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒවං මේ සුතං ඒකං සමයං භගවා කුරුසු විහරති කම්මාස්ස ධම්මං නාම කුරුණං නිගමෝ. තත්‍ර කෝ භගවා භික්ඛු ආමන්තේසි භික්ඛවෝති භදන්තේති තේ භික්ඛු භගවතෝ පච්චස්සෝසුං භගවා ඒතදවෝච. ඒකායනෝ අයං භික්ඛවේ මග්ගෝ සත්තානං විසුද්ධියා ශෝක පරිද්දවානං සමතික්කමාය දුක්ඛ දෝමනස්සානං අත්ථගමාය ඥායස්ස අධිගමාය නිබ්බානස්ස සච්චිකිරියාය යදිදං චත්තාරෝ සතිපට්ඨානා. කතමේ චත්තාරෝ ඉද භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහරති ආතාපි සම්පජානෝ සතිමා විනෙය්‍ය ලෝකේ අභිජ්ජා දෝමනස්සං. වේදනාසු වේදනානුපස්සී විහරති ආතාපි සම්පජානෝ සතිමා විනෙය්‍ය ලෝකේ අභිජ්ජා දෝමනස්සං. චිත්තේ චිත්තානුපස්සී විහරති ආතාපි සම්පජානෝ සතිමා විනෙය්‍ය ලෝකේ අභිජ්ජා දෝමනස්සං. ධම්මේසු ධම්මානුපස්සී විහරති ආතාපි සම්පජානෝ සතිමා විනෙය්‍ය ලෝකේ අභිජ්ජා දෝමනස්සං. කතංච භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහරති ඉද භික්ඛවේ භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛමූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා නිසීදති පල්ලංකං ආභුජිත්වා උජුං කායං පනිධාය පරිමුඛං සතින් උපට්ඨපෙත්වා. සෝ සතෝව අස්ස සති සතෝ පස්ස සති දීඝං වා අස්ස සන්තෝ දීඝං අස්ස සාමීති පජානාති.. දීඝං වා පස්ස සන්තෝ දීඝං පස්ස සාමීති පජානාති. රස්සං වා අස්ස සන්තෝ රස්සං අස්ස සාමීති පජානාති. රස්සං වා පස්ස සන්තෝ රස්සං පස්ස සාමීති පජානාති. සබ්බකාය පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති. සබ්බකාය පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති. පස්සම්භයං කාය සංඛාරං අස්ස සිස්සාමීති සික්ඛති. පස්සම්භයං කාය සංඛාරං පස්ස සිස්සාමීති සික්ඛති. සේයථාපි භික්ඛවේ දක්ඛෝ භමකාරෝ වා භමකාරන්තේ වාසීවා. දීඝං වා අංඡන්තෝ දීඝං අංඡාමීති පජානාති. රස්සං වා අංඡන්තෝ රස්සං අංඡාමීති පජානාති. ඒවමේව ඛෝ භික්ඛවේ භික්ඛු දීඝං වා අස්ස සන්තෝ දීඝං අස්ස සාමීති පජානාති. දීඝං වා පස්ස සන්තෝ දීඝං පස්ස සාමීති පජානාති. රස්සං වා අස්ස සන්තෝ රස්සං අස්ස සාමීති පජානාති. රස්සං වා පස්ස සන්තෝ රස්සං පස්ස සාමීති පජානාති. සබ්බකාය පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති. සබ්බකාය පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති. පස්සම්භයං කාය සංඛාරං අස්ස සිස්සාමීති සික්ඛති. පස්සම්භයං කාය සංඛාරං පස්ස සිස්සාමීති සික්ඛති. ඉති අජ්ජත්තං වා කායේ කායානුපස්සී විහෙරති. බහිද්ධා වා කායේ කායානුපස්සී විහෙරති. අජ්ජත්ත බහිද්ධා වා කායේ කායානුපස්සී විහෙරති. සමුදය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති. වය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති. සමුදය වය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති. අත්ථිකායෝති වා පනස්ස සති පච්චුපට්ඨිතා හෝති. යාව දේව ඥානමත්තාය පතිස්සති මත්තාය. අනිස්සිතෝච විහරති නච කිංචි ලෝකේ උපාදීයති. ඒවම්පි භික්ඛවේ භික්ඛු කායේ. කායානුපස්සී විහරති. පුනච පරං භික්ඛවේ භික්ඛු ගච්ඡන්තෝ වා ගච්ඡාමීති පජානාති ඨිතෝ වා ඨිතෝම්හීති පජානාති නිසින්නෝ වා නිසින්නෝම්හීති පජානාති සයානෝ වා සයානෝම්හීති පජානාති. යථා යථා වා පනස්ස කායෝ පනිහිතෝ හෝති තථා තථානං පජානාති. ඉති අජ්ජත්තං වා කායේ කායානුපස්සී විහෙරති. බහිද්ධා වා කායේ කායානුපස්සී විහෙරති. අජ්ජත්ත බහිද්ධා වා කායේ කායානුපස්සී විහෙරති. සමුදය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති. වය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති. සමුදය වය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති. අත්ථිකායෝති වා පනස්ස සතිපච්චුපට්ඨිතා හෝති. යාව දේව ඥානමත්තාය පතිස්සති මත්තාය අනිස්සිතෝ ච විහරති. නච කිංචි ලෝකේ උපාදීයති. එවං පි භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහෙරති. පුනච පරං භික්ඛවේ භික්ඛු අභික්ඛන්තේ පටික්ඛන්තේ සම්පජානකාරී හෝති. ආලෝකිතේ විලෝකිතේ සම්පජානකාරී හෝති. සම්මිංජිතේ පසාරිතේ සම්පජානකාරී හෝති. සංඝාටි පත්ත චීවර ධාරණේ සම්පජානකාරී හෝති. අසිතේ පීතේ khායිතේ සායිතේ සම්පජානකාරී හෝති. උච්චාර පස්සාව කම්මේ සම්පජානකාරී හෝති. ගතේ ඨිතේ නිසින්නේ සුත්තේ ජාගරිතේ භාසිතේ තුන්නී භාවේ සම්පජානකාරී හෝති. ඉති අජ්ජත්තං වා කායේ කායානුපස්සී විහෙරති. බහිද්ධා වා කායේ කායානුපස්සී විහෙරති. අජ්ජත්ත බහිද්ධා වා කායේ කායානුපස්සී විහෙරති. සමුදය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති. වය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති. සමුදය වය ධම්මානුපස්සී වා. කායස්මිං විහෙරති. අත්ථි කායෝති වා පනස්ස සතිපච්චුපට්ඨිතා හෝති යාව දේව ඥානමත්තාය පතිස්සති මත්තාය අනිස්සිතෝ ච විහරති නච කිංචි ලෝකේ උපාදීයති එවම්පි භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහෙරති. පුනච පරං භික්ඛවේ භික්ඛු ඉමමේව කායං උද්ධං පාදතලා අධෝ කේස මත්තකා තච පරියන්තං පුරං නානප්පකාරස්ස අසුචිනෝ පච්චවෙක්ඛති. අත්ථි ඉමස්මින් කායේ කේසා ලෝමා නඛා දන්තා තචෝ මංසං නහරු අට්ඨි අට්ඨිමිඤ්ජා වක්කං හදයං යඛනං කිලෝමකං පිහකං පප්පාසං අන්තං අන්තගුණං උදරියං කරීසං මත්තලුංගං පිත්තං සෙම්හං පුබ්බෝලෝහිතං සේදෝ මේදෝ අස්සු වසා කේලෝ සිංහානිකා ලසිකා මුත්තං තී. සේයථාපි භික්ඛවේ උභතෝ මුඛා මුතෝලි පුරා නානා විහිතස්ස ධඤ්ඤස්ස සේයතිදං සාලීනං වීහීනං මුග්ගානං මාසානං තිලානං තණ්ඩුලානං තමේනං චක්ඛුමා පුරිසෝ මුංචිත්වා පච්චවෙක්ඛෙය්‍ය. ඉමේ සාලී ඉමේ වීහි ඉමේ මුග්ගා ඉමේ මාසා ඉමේ තිලා ඉමේ තණ්ඩුලාති. ඒවමේව ඛෝ භික්ඛවේ භික්ඛු ඉමමේව කායං උද්ධං පාදතලා අධෝ කේසමත්තකා තච පරියන්තං පුරං නානප්පකාරස්ස අසුචිනෝ පච්චවෙක්ඛති. අත්ථි ඉමස්මින් කායේ කේසා ලෝමා නඛා දන්තා තචෝ මංසං නහරු අට්ඨි අට්ඨි මිඤ්ජා වක්ඛං හදයං යකනං කිලෝමකං පිහකං පප්පාසං අන්තං අන්තගුණං උදරියං කරීසං මත්තලුංගං පිත්තං සෙම්හං පුබ්බෝ ලෝහිතං සේදෝ මේදෝ අස්සු වසා khelo සිංඝානිකා ලසිකා මුත්තං තී. ඉති අජ්ජත්තං වා කායේ කායානුපස්සී විහරති බහිද්ධා වා කායේ කායානුපස්සී විහරති අජ්ජත්ත බහිද්ධා වා කායේ කායානුපස්සී විහරති සමුදය ධම්මානුපස්සී වා කායස්මින් විහරති සමුදය ධම්මානුපස්සී වා කායස්මින් විහරති සමුදය වය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති. අත්ථිකායෝති වා 50 සතිපච්චුපට්ඨිතා හෝති යාව දේව ඥානමත්තාය පතිස්සති මත්තාය අනිස්සිතෝච විහෙරති. නච කිංචි ලෝකේ උපාදීයති එවං පි භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහෙරති. පුනච පරං භික්ඛවේ භික්ඛු ඉමමේව කායං යථා ඨිතං යථා පනිහිතං ධාතුසෝ පච්චවෙක්ඛති අත්ථි ඉමස්මින් කායේ පඨවි ධාතු ආපෝ ධාතු තේජෝ ධාතු වායෝ ධාතු තී. සේයථාපි භික්ඛවේ දක්ඛෝ ගෝඝාතකෝ වා ගෝඝාතකන්තේ වාසීවා ගාවින් වධිත්වා චාතුම් මහා පථේ බිලසෝ පටිවිභජිත්වා නිසින්නෝ අස්ස ඒවමේව ඛෝ භික්ඛවේ භික්ඛු ඉමමේව කායං යථා ඨිතං යථා පනිහිතං ධාතුසෝ පච්චවෙක්ඛති. අත්ථි ඉමස්මින් කායේ පඨවි ධාතු ආපෝ ධාතු තේජෝ ධාතු වායෝ ධාතු තී. ඉති අජ්ජත්තං වා කායේ කායානුපස්සී විහෙරති බහිද්ධා වා කායේ කායානුපස්සී විහෙරති අජ්ජත්ත බහිද්ධා වා කායේ කායානුපස්සී විහෙරති සමුදය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති වය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති සමුදය වය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති. අත්ථිකායෝති වා 50 සතිපච්චුපට්ඨිතා හෝති. යාව දේව ඥාන මත්තාය පතිස්සති මත්තාය අනිස්සිතෝ ච විහරති. නච කිංචි ලෝකේ උපාදීයති. ඒවම්පි භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහරති. පුනච පරං භික්ඛවේ භික්ඛු සේයථාපි පස්සෙය්‍ය ශරීරං සීවතිකාය ඡඩ්ඩිතං ඒකාහ මතං වා ද්වීහ මතං වා තීහ මතං වා උද්ධුමාතකං විනීලකං විපුබ්බක ජාතං සෝ ඉමමේව කායං උපසංහරති. අයම්පි ඛෝ කායෝ එවං ධම්මෝ එවං භාවී. ඒතං අනතීතෝති. ඉති අජ්ඡත්තං වා කායේ කායානුපස්සී විහරති. බහිද්ධා වා කායේ කායානුපස්සී විහරති. අජ්ඡත්ත බහිද්ධා වා කායේ කායානුපස්සී විහරති. සමුදය ධම්මානුපස්සී වා කායස්මින් විහරති. වය ධම්මානුපස්සී වා කායස්මින් විහරති. සමුදය වය ධම්මානුපස්සී වා කායස්මින් විහරති. අත්ථිකායෝති වා පනස්ස සතිපච්චුපට්ඨිතා හෝති. යාව දේව ඥාන මත්තාය පතිස්සති මත්තාය අනිස්සිතෝ ච විහරති. නච කිංචි ලෝකේ උපාදීයති. ඒවම්පි භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහරති. පුනච පරං භික්ඛවේ භික්ඛු සේයථාපි පස්සෙය්‍ය ශරීරං සීවතිකාය ඡඩ්ඩිතං කාකේහි වා khajjamaනං කුලලේහි වා khajjamaනං කිජ්ජේහි වා khajjamaනං සුපානේහි වා khajjamaනං සිගාලේහි වා කජ්ජමානං විවිධේහි වා පානක ජාතේහි කජ්ජමානං සෝ ඉමමේව කායං උපසංහරති. අයංපි ඛෝ කායෝ එවං ධම්මෝ එවං භාවී. ඒතං අනතීතෝති. ඉති අජ්ඡත්තං වා කායේ කායානුපස්සී විහරති. බහිද්ධා වා කායේ කායානුපස්සී විහරති. අජ්ඡත්ත බහිද්ධා වා කායේ කායානුපස්සී විහරති. සමුදය ධම්මානුපස්සීවා කායස්මිං විහරති. වය ධම්මානුපස්සීවා කායස්මිං විහරති. සමුදය වය ධම්මානුපස්සීවා කායස්මිං විහරති. අත්ථි කායෝති වා පනස්ස සති පච්චුපට්ඨිතා හෝති. යාව දේව ඥාන මත්තාය පතිස්සති මත්තාය අනිස්සිතෝ ච විහරති. නච කිංචි ලෝකේ උපාදීයති. ඒවම්පි භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහරති. පුනච පරං භික්ඛවේ භික්ඛු සේයථාපි පස්සෙය්‍ය ශරීරං සීවතිකාය ඡඩ්ඩිතං අට්ඨික සංඛලිකං සමංස ලෝහිතං නහාරු සම්බන්ධං සෝ ඉමමේව කායං උපසංහරති. අයම්පි ඛෝ කායෝ එවං ධම්මෝ එවං භාවී. ඒතං අනතීතෝති. ඉති අජ්ඡත්තං වා කායේ කායානුපස්සී විහරති. බහිද්ධා වා කායේ කායානුපස්සී විහරති. අජ්ඡත්ත බහිද්ධා වා කායේ කායානුපස්සී විහරති. සමුදය ධම්මානුපස්සීවා කායස්මින් විහරති. වය ධම්මානුපස්සීවා කායස්මින් විහරති. සමුදය වය ධම්මානුපස්සීවා කායස්මින් විහරති. අත්ථි කායෝති වා පනස්ස සතිපච්චුපට්ඨිතා හෝති. යාව දේව ඥානමත්තාය පතිස්සති මත්තාය අනිස්සිතෝ ච විහරති. නච කිංචි ලෝකේ උපාදීයති. ඒවම්පි භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහරති. පුනච පරං භික්ඛවේ භික්ඛු සේයථාපි පස්සෙය්‍ය ශරීරං සීවතිකාය ඡඩ්ඩිතං අට්ඨික සංඛලිකං නිම්මංස ලෝහිත මක්ඛිත්තං නහාරු සම්බන්ධං සෝ ඉමමේව කායං උපසංහරති. අයම්පි ඛෝ කායෝ එවං ධම්මෝ එවං භාවී ඒතං අනතීතෝති. ඉති අජ්ඡත්තං වා කායේ කායානුපස්සී විහරති. බහිද්ධා වා කායේ කායානුපස්සී විහරති. අජ්ඡත්ත බහිද්ධා වා කායේ කායානුපස්සී විහරති. සමුදය ධම්මානුපස්සී වා කායස්මිං විහෙරති. වය ධම්මානුපස්සී වා කායස්මිං විහෙරති. සමුදය වය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති. අත්ථි කායෝති වා පනස්ස සතිපච්චුපට්ඨිතා හෝති. යාව දේව ඥානමත්තාය පතිස්සති මත්තාය අනිස්සිතෝ ච විහරති. නච කිංචි ලෝකේ උපාදීයති. ඒවම්පි භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහෙරති. පුනච පරං භික්ඛවේ භික්ඛු සෙය්‍යථාපි පස්සෙය්‍ය ශරීරං සීවථිකාය ඡඩ්ඩිතං අට්ඨික සංකලිකං අපගත මංස ලෝහිතං නහාරු සම්බන්ධං. සෝ ඉමමේව කායං උපසංහරති. අයම්පි ඛෝ කායෝ එවං ධම්මෝ එවං භාවී. ඒතං අනතීතෝති. ඉති අජ්ඡත්තං වා කායේ කායානුපස්සී විහෙරති. බහිද්ධා වා කායේ කායානුපස්සී විහෙරති. අජ්ඡත්ත බහිද්ධා වා කායේ කායානුපස්සී විහෙරති. සමුදය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති. වය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති. සමුදය වය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති. අත්ථිකායෝති වා පනස්ස සතිපච්චුපට්ඨිතා හෝති. යාව දේව ඥානමත්තාය පතිස්සති මත්තාය අනිස්සිතෝ ච විහෙරති. නච කිංචි ලෝකේ උපාදීයති. ඒවම්පි භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහෙරති. පුනච පරං භික්ඛවේ භික්ඛු සෙය්‍යථාපි පස්සෙය්‍ය ශරීරං සීවථිකාය ඡඩ්ඩිතං අට්ඨිකානි අපගත සම්බන්ධානි දිසා විදිසාසු වික්ඛිත්තානි. අඤ්ඤේන හත්ථට්ඨිකං අඤ්ඤේන ජංඝට්ඨිකං අඤ්ඤේන ඌරට්ඨිකං අඤ්ඤේන කටට්ඨිකං අඤ්ඤේන පිට්ඨිකණ්ඨකං අඤ්ඤේන සීසකටාහං. සෝයිමමේව කායං උපසංහරති. අයං පි ඛෝ කායෝ එවං ධම්මෝ එවං භාවී. ඒතං අනතීතෝති.. ඉති අජ්ඣත්තං වා කායේ කායානුපස්සී විහරති. බහිද්ධා වා කායේ කායානුපස්සී විහරති. අජ්ඣත්ත බහිද්ධා වා කායේ කායානුපස්සී විහරති. සමුදය ධම්මානුපස්සී වා කායස්මිං විහරති. වය ධම්මානුපස්සී වා කායස්මිං විහරති. සමුදය වය ධම්මානුපස්සී වා කායස්මිං විහරති. අත්ථි කායෝති වා පනස්ස සති පච්චුපට්ඨිතා හෝති. යාව දේව ඥානමත්තාය පතිස්සති මත්තාය. අනිස්සිතෝ ච විහරති. නච කිංචි ලෝකේ උපාදීයති. ඒවම්පි භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහරති. පුනච පරං භික්ඛවේ භික්ඛු සෙය්‍යථාපි පස්සෙය්‍ය ශරීරං සීවති කාය ඡඩ්ඩිතං අට්ඨිකානි සේතානි සංඛවන්නුපනිභානි සෝ ඉමමේව කායං උපසංහරති. අයම්පි ඛෝ කායෝ එවං ධම්මෝ එවං භාවී ඒතං අනතීතෝති. ඉති අජ්ඣත්තං වා කායේ කායානුපස්සී විහරති. බහිද්ධා වා කායේ කායානුපස්සී විහරති. අජ්ඣත්ත බහිද්ධා වා කායේ කායානුපස්සී විහරති. සමුදය ධම්මානුපස්සී වා කායස්මිං විහරති. වය ධම්මානුපස්සී වා කායස්මිං විහරති. සමුදය වය ධම්මානුපස්සී වා කායස්මිං විහරති. අත්ථි කායෝති වා පනස්ස සති පච්චුපට්ඨිතා හෝති. යාව දේව ඥානමත්තාය පතිස්සති මත්තාය. අනිස්සිතෝ ච විහරති නච කිංචි ලෝකේ උපාදීයති. ඒවම්පි භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහරති. පුනච පරං භික්ඛවේ භික්ඛු සෙය්‍යථාපි පස්සෙය්‍ය ශරීරං සීවති කාය ඡඩ්ඩිතං අට්ඨිකානි පුඤ්ජකිතානි තේරෝ වස්සිකානි සෝ ඉමමේව කායං උපසංහරති. අයම්පි ඛෝ කායෝ එවං ධම්මෝ එවං භාවී ඒතං අනතීතෝති. ඉති අජ්ඣත්තං වා කායේ කායානුපස්සී විහරති. බහිද්ධා වා කායේ කායානුපස්සී විහරති. අජ්ඣත්ත බහිද්ධා වා කායේ කායානුපස්සී විහරති. සමුදය ධම්මානුපස්සී වා කායස්මිං විහරති. වය ධම්මානුපස්සී වා කායස්මිං විහරති. සමුදය වය ධම්මානුපස්සී වා කායස්මිං විහරති. අත්ථි කායෝති වා පනස්ස සති පච්චුපට්ඨිතා හෝති. යාව දේව ඥානමත්තාය පතිස්සති මත්තාය අනිස්සිතෝ ච විහරති. නච කිංචි ලෝකේ උපාදීයති. ඒවම්පි භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහරති. පුනච පරං භික්ඛවේ භික්ඛු සෙය්‍යථාපි පස්සෙය්‍ය ශරීරං සීවතිකාය ඡඩ්ඩිතං අට්ඨිකානි පූතීනි චුන්නක ජාතානි සෝ ඉමමේව කායං උපසංහරති. අයම්පි ඛෝ කායෝ එවං ධම්මෝ එවං භාවී. ඒතං අනතීතෝති. ඉති අජ්ඣත්තං වා කායේ කායානුපස්සී විහරති. බහිද්ධා වා කායේ කායානුපස්සී විහරති. අජ්ඣත්ත බහිද්ධා වා කායේ කායානුපස්සී විහරති. සමුදය ධම්මානුපස්සී වා කායස්මින් විහරති. වය ධම්මානුපස්සී වා කායස්මින් විහරති. සමුදය වය ධම්මානුපස්සී වා කායස්මින් විහරති. අත්ථි කායෝති වා පනස්ස සති පච්චුපට්ඨිතා හෝති. යාව දේව ඥානමත්තාය පතිස්සති මත්තාය අනිස්සිතෝ ච විහරති. නච කිංචි ලෝකේ උපාදීයති. ඒවම්පි භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහරති. කතංච භික්ඛවේ භික්ඛු වේදනාසු වේදනානුපස්සී විහරති. ඉධ භික්ඛවේ භික්ඛු සුඛං වේදනං වේදියමානෝ සුඛං වේදනං වේදියාමීති පජානාති. දුක්ඛං වේදනං වේදියමානෝ දුක්ඛං වේදනං වේදියාමීති පජානාති. අදුක්ඛම සුඛං වේදනං වේදියමානෝ। අදුක්ඛමසුඛං වේදනං වේදියාමීති පජානාති. සාමිසං වා සුඛං වේදනං වේදියමානෝ සාමිසං සුඛං වේදනං වේදියාමීති පජානාති. නිරාමිසං වා සුඛං වේදනං වේදියමානෝ නිරාමිසං සුඛං වේදනං වේදියාමීති පජානාති. සාමිසං වා දුක්ඛං වේදනං වේදියමානෝ සාමිසං දුක්ඛං වේදනං වේදියාමීති පජානාති. නිරාමිසං වා දුක්ඛං වේදනං වේදියමානෝ නිරාමිසං දුක්ඛං වේදනං වේදියාමීති පජානාති. සාමිසං වා අදුක්ඛමසුඛං වේදනං වේදියමානෝ සාමිසං අදුක්ඛමසුඛං වේදනං වේදියාමීති පජානාති. නිරාමිසං වා අදුක්ඛමසුඛං වේදනං වේදියමානෝ නිරාමිසං අදුක්ඛමසුඛං වේදනං වේදියාමීති පජානාති. ඉති අජ්ඡත්තං වා වේදනාසු වේදනානුපස්සී විහරති බහිද්ධා වා වේදනාසු වේදනානුපස්සී විහරති. අජ්ඡත්ත බහිද්ධා වා වේදනාසු වේදනානුපස්සී විහරති. සමුදය ධම්මානුපස්සී වා වේදනාසු වේදනානුපස්සී විහරති. වය ධම්මානුපස්සී වා වේදනාසු වේදනානුපස්සී විහරති. සමුදය වය ධම්මානුපස්සී වා වේදනාසු වේදනානුපස්සී විහරති. අත්ථි වේදනාති වා පනස්ස සති පච්චුපට්ඨිතා හෝති. යාව දේව ඥානමත්තාය පතිස්සති මත්තාය අනිස්සිතෝ ච විහරති නච කිංචි ලෝකේ උපාදීයති. එවං ඛෝ භික්ඛවේ භික්ඛු වේදනාසු වේදනානුපස්සී විහරති. කතංච භික්ඛවේ භික්ඛු චිත්තේ චිත්තානුපස්සී විහරති. ඉධ භික්ඛවේ භික්ඛු සරාගං වා චිත්තං සරාගං චිත්තන්ති පජානාති. වීතරාගං වා චිත්තං වීතරාගං චිත්තන්ති පජානාති. සදෝසං වා චිත්තං සදෝසං චිත්තන්ති පජානාති. වීත දෝසං වා චිත්තං වීත දෝසං චිත්තන්ති පජානාති. සමෝහං වා චිත්තං සමෝහං චිත්තන්ති පජානාති.. වීත මෝහං වා චිත්තං වීත මෝහං චිත්තන්ති පජානාති. සංඛිත්තං වා චිත්තං සංඛිත්තං චිත්තන්ති පජානාති. වික්ඛිත්තං වා චිත්තං වික්ඛිත්තං චිත්තන්ති පජානාති. මහග්ගතං වා චිත්තං මහග්ගතං චිත්තන්ති පජානාති. අමහග්ගතං වා චිත්තං අමහග්ගතං චිත්තන්ති පජානාති. සඋත්තරං වා චිත්තං සඋත්තරං චිත්තන්ති පජානාති. අනුත්තරං වා චිත්තං අනුත්තරං චිත්තන්ති පජානාති. සමාහිතං වා චිත්තං සමාහිතං චිත්තන්ති පජානාති. අසමාහිතං වා චිත්තං අසමාහිතං චිත්තන්ති පජානාති. විමුත්තං වා චිත්තං විමුත්තං චිත්තන්ති පජානාති. අවිමුත්තං වා චිත්තං අවිමුත්තං චිත්තන්ති පජානාති. ඉති අජ්ඡත්තං වා චිත්තේ චිත්තානුපස්සී විහරති. බහිද්ධා වා චිත්තේ චිත්තානුපස්සී විහරති. අජ්ඡත්ත බහිද්ධා වා චිත්තේ චිත්තානුපස්සී විහරති. සමුදය ධම්මානුපස්සී වා චිත්තස්මින් විහරති. වය ධම්මානුපස්සී වා චිත්තස්මින් විහරති. සමුදය වය ධම්මානුපස්සී වා චිත්තස්මින් විහරති. අත්ථි චිත්තන්ති වා 50 සතිපච්චුපට්ඨිතා හෝති. යාව දේව ඥානමත්තාය පතිස්සති මත්තාය අනිස්සිතෝ ච විහරති. නච කිංචි ලෝකේ උපාදීයති එවං ඛෝ භික්ඛවේ භික්ඛු චිත්තේ චිත්තානුපස්සී විහරති. කතං ච භික්ඛවේ භික්ඛු ධම්මේසු ධම්මානුපස්සී විහරති. ඉද භික්ඛවේ භික්ඛු ධම්මේසු ධම්මානුපස්සී විහරති පංචසු නීවරණේසු. කතං ච භික්ඛවේ භික්ඛු ධම්මේසු ධම්මානුපස්සී විහරති පංචසු නීවරණේසු. ඉද භික්ඛවේ භික්ඛු සන්තං වා අජ්ඡත්තං කාමච්ඡන්දං අත්ථි මේ අජ්ඡත්තං කාමච්ඡන්දෝති පජානාති. අසන්තං වා අජ්ඡත්තං කාමච්ඡන්දං නත්ථි මේ අජ්ඡත්තං කාමච්ඡන්දෝති පජානාති. යථාච අනුප්පන්නස්ස කාමච්ඡන්දස්ස උප්පාදෝ හෝති තංච පජානාති.. යථාච uppannassa කාමච්ඡන්දස්ස පහානං හෝති තංච පජානාති. යථාච පහීනස්ස කාමච්ඡන්දස්ස ආයතින් අනුප්පාදෝ හෝති තංච පජානාති. සන්තං වා අජ්ජත්තං ව්‍යාපාදං අත්ථි මේ අජ්ජත්තං ව්‍යාපාදෝති පජානාති. අසන්තං වා අජ්ජත්තං ව්‍යාපාදං නත්ථි මේ අජ්ජත්තං ව්‍යාපාදෝති පජානාති. යථාච අනුප්පන්නස්ස ව්‍යාපාදස්ස උප්පාදෝ හෝති තංච පජානාති. යථාච uppannassa ව්‍යාපාදස්ස පහානං හෝති තංච පජානාති. යථාච පහීනස්ස ව්‍යාපාදස්ස ආයතින් අනුප්පාදෝ හෝති තංච පජානාති. සන්තං වා අජ්ජත්තං තීන මිද්ධං අත්ථි මේ අජ්ජත්තං තීන මිද්ධන්ති පජානාති. අසන්තං වා අජ්ජත්තං තීන මිද්ධං නත්ථි මේ අජ්ජත්තං තීන මිද්ධන්ති පජානාති. යථාච අනුප්පන්නස්ස තීන මිද්ධස්ස උප්පාදෝ හෝති තංච පජානාති. යථාච uppannassa තීන මිද්ධස්ස පහානං හෝති තංච පජානාති. යථාච පහීනස්ස තීන මිද්ධස්ස ආයතින් අනුප්පාදෝ හෝති තංච පජානාති. සන්තං වා අජ්ජත්තං විචිකිච්ඡං අත්ථි මේ අජ්ජත්තං විචිකිච්ඡාති පජානාති. අසන්තං වා අජ්ජත්තං විචිකිච්ඡං නත්ථි මේ අජ්ජත්තං විචිකිච්ඡාති පජානාති. යථාච අනුප්පන්නාය විචිකිච්ඡාය උප්පාදෝ හෝති තංච පජානාති. යථාච uppannāය විචිකිච්ඡාය පහානං හෝති තංච පජානාති. යථාච පහීනාය විචිකිච්ඡාය ආයතින් අනුප්පාදෝ හෝති තංච පජානාති. ඉති අජ්ජත්තං වා ධම්මේසු ධම්මානුපස්සී විහරති. බහිද්ධා වා ධම්මේසු ධම්මානුපස්සී විහරති. අජ්ජත්ත බහිද්ධා වා ධම්මේසු ධම්මානුපස්සී විහරති. සමුදය ධම්මානුපස්සී වා ධම්මේසු විහරති. වය ධම්මානුපස්සී වා ධම්මේසු විහරති. සමුදය වය ධම්මානුපස්සී වා ධම්මේසු විහරති. අත්ථි ධම්මාති වා පනස්ස සතිපච්චුපට්ඨිතා හෝති. යාව දේව ඥානමත්තාය පතිස්සති මත්තාය. අනිස්සිතෝ ච විහරති. නච කිඤ්චි ලෝකේ උපාදීයති. එවං ඛෝ භික්ඛවේ භික්ඛු ධම්මේසු ධම්මානුපස්සී විහරති පංචසු නීවරණේසු. පුනච පරං භික්ඛවේ භික්ඛු ධම්මේසු ධම්මානුපස්සී විහරති පංචසු පාදානක්ඛන්ධේසු. කතංච භික්ඛවේ භික්ඛු ධම්මේසු ධම්මානුපස්සී විහරති පංචසු පාදානක්ඛන්ධේසු. ඉද භික්ඛවේ භික්ඛු ඉති රූපං ඉති රූපස්ස සමුදයෝ ඉති රූපස්ස අත්ථගමෝ ඉති වේදනා ඉති වේදනාය සමුදයෝ ඉති වේදනාය අත්ථගමෝ ඉති සංඥා ඉති සංඥාය සමුදයෝ ඉති සංඥාය අත්ථගමෝ ඉති සංඛාරා ඉති සංඛාරානං සමුදයෝ ඉති සංඛාරානං අත්ථගමෝ ඉති විඤ්ඤාණං ඉති විඤ්ඤාණස්ස සමුදයෝ ඉති විඤ්ඤාණස්ස අත්ථගමෝ. යෝ හි කෝචි භික්ඛවේ ඉමේ චත්තාරෝ සතිපට්ඨානේ එවං භාවෙය්‍ය සත්තවස්සානි. තස්ස ද්වින්නං ඵලානං අඤ්ඤතරං ඵලං පාටිකංඛං දිට්ඨේව ධම්මේ අඤ්ඤා සතිවා උපාදිසේසේ. අනාගාමිතා। තිට්ඨතු භික්ඛවේ අද්ධමාසෝ යෝ හි කෝචි භික්ඛවේ ඉමේ චත්තාරෝ සතිපට්ඨානේ එවං භාවෙය්‍ය සත්තාහං තස්ස දින්නං ඵලානං අඤ්ඤතරං ඵලං පාටිකංඛං දිට්ඨේව ධම්මේ අඤ්ඤා සති වා උපාදිසේසේ අනාගාමිතා। ඒකායනෝ අයං භික්ඛවේ මග්ගෝ සත්තානං විසුද්ධියා ශෝක පරිද්දවානං සමතික්කමාය දුක්ඛ දෝමනස්සානං අත්තගමාය ඥායස්ස අධිගමාය නිබ්බානස්ස සච්චිකිරියාය යදිදං චත්තාරෝ සතිපට්ඨානා। ඉති යං තං වුත්තං ඉදමේතං පටිච්ච වුත්තන්ති ඉදම වෝච භගවා අත්තමනාතේ භික්ඛු භගවතෝ භාසිතං අභිනන්දුන්ති। ඒතේන සච්ච වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා।